හෙලෝ යාළුවනේ, මම අද ආවේ මෙන්න මේ එන එරර් එක ෆික්ස් කරගන්නේ කොහොමද කියලා කියන්නයි. අපි මුලින්ම මේක දැන් තියෙනවානේ, මේක යන් set uninstall program එකට. ඒ කියන්නේ ගිහිල්ලා Firefox එක අපි uninstall කරගමු. අපි ඒක uninstall කරගමු කෝ එක. මේ තියෙන. මේක uninstall කරගමු මුලින්ම. ඊට පස්සේ අපි මේක uninstall කරලා ඉවරලා අපි ආයෙත් install කරගමු. මේක දැන් uninstall වුණානේ. හරි, දැන් uninstall වුණා යාළුවේ. අපි දැන් යන් අලුතෙන් Firefox එක ඩවුන්ලෝඩ් කරන්න. එතන ගහන්න Firefox මේ තියෙන්නේ. එන්න තියෙනවා. Get the neck ගන්න යාළුවේ. හරිනේ, ඒක ගත්තා. ඊට පස්සේ මේක එහෙම ලෝඩ් වෙනවා. ඩවුන්ලෝඩ් කියන එක ඔබන්න. ඔටෝමැටික් ඩවුන්ලෝඩ් වෙයි Windows වල කෝ. ඩවුන්ලෝඩ් වුණා. කෝ ඩවුන්ලෝඩ් වුණා නේද? එන්න හරි, ඒක හරි. දැන් අපි මේක ඉන්ස්ටෝල් කරමු. රී-ඉන්ස්ටෝල්. අපි මේක දැන් ඉන්ස්ටෝල් වෙනකන් අපි ඉමු. චුට්ටක් වෙලා යයි ඉන්ස්ටෝල් වෙන්නේ යාළුවේ. ඒ රේ එක එන්නේ මෙන්න මේක ඉන්ස්ටෝල් කියන්නේ අපි පොඩ්ඩක් මේ ඩේටා ලොස්ට් වෙලා තියෙන්නේ. අපි කායි අන්ඉන්ස්ටෝල් කරලා ඕපන් කරා පස්සේ ඒක හරියනවා. අපි බලමු මේක පොඩ්ඩක් මේ කරලා. යාළුවේ. තව චුට්ටයි යන්න තියෙන්නේ, අපි බලමු. හරි යාළුවේ, ඒක ගියා. ඒක ඉන්ස්ටෝල් වුණා. හරි. හරි, ඒක හරි. මේක අපිට වැඩක් නෑ. මේක ඩිලීට් කරමු. නෑ, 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 ඒක ඩිලීට් කරන්න එපා. ඒක අපිට ඕන එකක්. හරි, දැන් මෙන්න ඕපන් වෙනවා. ඕපන් වෙන්නේ නැද්ද? ඕපන් වෙන්න ඕනේ. අන්න ඕපන් වුණා යාළුවේ. දැන් හරිනේ. මම ඒකනේ කිව්වේ මේක අන්ඉන්ස්ටෝල් කරලා දැම්මා නම් ඔක්කොම හරියනවා. අන්න යාළුවේ, මගේ channel එක තාමත් subscribe කරලා නැත්නම් subscribe කරන්න යාළුවේ. මම මෙතන මේ වීඩියෝ එක නවත්තනවා.